හිරින් ඉදින් ඔන්න තවත් සුපිරිම සුපිරි වැඩක් එක්ක තමයි අද ආවේ ඒ තමයි කොහොමද මෙන්න මේ වගේ සුදු පුතා කියලා ගැහුවාම අපිට සුදු පුතා කියලා තියෙන තැන් ටික කොහොමද ෆෝමැට් කරගන්නේ උදාහරණයක් විදිහට හිතන්නකෝ දැන් මම ගැව්වා කියලා ටයිප් කරා කියලා හරිද ගුණා කියලා හරිද දැන් දැක්කද ගුණා කියන එක මෙවනේ එතකොට තව ගුණෙක් මං හදුවොත් එහෙම මෙතන ගුණෙක් ඉන්නවා 100ක් කියලා හරිද මොන වයස 100යි හරි දැක්කද ගුණාලා දෙන්නම සිලෙක්ට් වුණා හරි පිස්ස කියන එක ටයිප් කරොත් දැක්කද හරි අපි මුකුත්ම ටයිප් කරන්න දොති පොත් මුකුත්ම පෙන්නන්නේ නැහැ ඉතින් ඔන්න වගේ සර්ච් බොක්ස් එකක් එක්සෙල් ලින් හදාගන්නේ කොහොමද කියලා තමයි දැන් කියadenne යන්නේ ඉතින් මේ වීඩියෝ එක पास्ते बलान सेव कर कमक हेबाई मेक दम बल्ले विरकड़े हाई मुकद मत लाइक कमेंट शेयर दम मोने मुकद तब इलांट वीडियो का संपूर्ण सर्च बॉक्स खादने अरे इतनी हाट तब इसरा पुट की तंगा यूट्यूब चाने के अभी पोस्ट का खादने दान पोस्ट का क्यूम सामान्य दाने शॉप से दीना हर इतने एक्सएल पावचे कोहमद पड़ी डैशबोर्ड सामान बिगिन के गागन पुलवंग दिखाई तमाइ मगे पर्पस अनिवार्य गना मत फुल सपोर्ट को गड़े मुकुतने सलिवरी මේ මොනවාද ලයික් සලින් කමෙන්ට් සලින් ෂෙයාර් වලින් හරි ඕකේ එහෙනම් අපි යමු අලුත් ෂීට් එකක් ගමුකෝ හරි අලුත් ෂීට් එකක් අරගෙන එහෙනම් වැඩට අපි බහිමු මුලින්ම ඔයා ගාව හරිද මෙන්න මේ ඩෙවලොපර් කියලා ටැබ් එකක් තියෙනවා නම් නැත්තම් තියෙනවා නම් මේ නැත්තම් ඔයාලට එක ගන්න කොහොමද කියලා මම කියා දෙන්නම් ඉතින් මම ගොඩක් වීඩියෝස් එක කරලා තියෙනවා ඔයාලට තියෙන මේ හෝම් ටැබ් එක තියෙනවානේ හෝම් ටැබ් එකේ රයිට් ක්ලික් කරලා කස්ටමයිස් දිස් රිබන් කියලා කතාවක් තියෙනවා හරි අන්න ඒකට ගියාම මෙන්න මෙතන චුට්ටක් පල්ලෙහාට ආපුවම ඩෙවලොපර් කියලා ටික් එකක් දාන තැනක් තියෙවි අන්න ටික් එක දාලා ඕකේ කරන්න එච්චරයි හරි एचराई एक कलर पास वेड इतनी हर दिन तीन लमा मुका दिन मेहमे कथा हर बलन मे ओयाट पुड़वांग मैंने मेतन सर्च किला टाइप करेगा ए वन कोट सर्च किला टाइप करेगा पेर वन ए वन कोट सर्च किला टाइप करेगा यह बी टू एक पुटक बी वन एक बी टू एक बी वन एक चुटा का लोक करेगा हर लोक करगत्तर पसे इलांट मैं मेतन टाइप करना कविंदु की लगे हो गया कविंदु की लगे हो पास पल्लेहाल इस्टिंग कविंदु कव दिन मैं पेन हर एक सर्च फिल्टर करना की लगे तो मैं फिल्ट्रेशन का करना हर ओके दें मे सर्च के मंगार कलिंग वगे कलिंग शीट वगे पुटा विनाश कल दें मुकद सीना विनाश पैसा अरे नैन मम मेके बी ए टू को नेम की लगा करना मिथन एज की लगा करना थिंक वार ओन विद्य प्रमाण मिथन तीन पड़वा मम्मी बेसीक कंसप्ट का दी अरे दें नेम का एज का चुट्ट मैं पाट करना मे विद्य बेसीक दाने वार पड़वा मे विद्युत मगे एलियन डॉटल के कोर्स तीना एलियन डॉटल के मंगन कोर्स तीना मगे वाट पुला जॉइन इकन गंड बट अने वाले हर कोमारी मैंने मेड के सिलेक्ट करेला अर्द आट पुलवा पल्ले आट मगर कंट्रोल का शिफ्ट का दिखम बागना पल्ले हेरो प्रेस कर अन्न बंद ट्रिक कंट्रोल का शिफ्ट का दिखम बागना पल्ले हेरो प्रेस कर पास मुकदमे ओकोमेड सिलेक्ट होना अर्द मंगिता दस लक्ष हतल सरदास पंसे हेत हया अर्द पल्ले आट से मन मत की ओकोमेड सिलेक्ट होना सिलेक्ट होना पश्चिम करना मुकदमे मैंने मिथन क्लिक करेला आल बोर्ड सीन के दिखा संपूर्ण मैं पल्ले आट बोर्ड सेट का कपल आई इतना मैं सर्च की मैं पोट के मतृका पोड़ बोल करना मैंने मैं तिंट पड़ी खाले का मन तेना हर इतनी मेकरा अपे वेडने में अपे वेडे पुट पटंगे मकर हर ओके दें अपे वेडे ऑलमोस्ट डन इलांट मे कमल के मैं पावचिक युत मम्मे की संपूर्ण तीन कापी करना मैं तिंट पेस करना पेस पास कविंदु मेट डिलजा गुना सेट मैं इतने इन वाला हर दें चुटाक मैंने मे के वित् अडस्ट करना मैं दीहट वेडे हर मंगे ऑलमोस्ट डस्टड नहीं हर दें मैं कविंदु के हो गया मैं पेन ने हर आप बल दिखाई आरती ए तुने हर उल ए तुन मैं बी नवय हर ए तुने बी नवय सिलेक्ट कर सिलेक्ट कल्ला कलिंग वगेम कंट्रोल का शिफ्ट का दिखम बागना पल्ले आरोग्य प्रेस कर तेरुन तेरी आगे इंडमें हर पल्ले आरोग्य प्रेस करला पुड को डी सिलेक्ट ने हर और पुड़े मेन मेतन होम टैब के कंडीशनल फॉर्मेटिंग के तीन अने के मैनेज रूल्स के क्लिक कर हर क्लिक कर पास मैंने मेके न्यू रूल पुलवा वारे कंडीशनल फॉर्मेटिंग न्यू रूल के क्लिक करना पुलवा ओने का मैनेज करना क्या दंडने मैनेज करना हर अलू रूल लेकिन के लिए अलू रूल पुलवा हर कोहम हर गिट पास कोहिंगे न्यू रूल ने न्यू रूल गिट पास मे पलवीन के मैंने मेके अंतिम यूस अ फॉर्मुला टू डिटरमाइन विच सेल्स टू फॉर्मेट मोन सेल्स द फॉर्मेट करना अरे क्या दिन विधि कथावत्त में मित्र में दिने अने हर दिन आप मित्र मोखर क्यू आगे मूट क्यू वे मजा मजा बी टू की
එක තියෙන කවිඳුනම් මචං මට මෙතන මේ ඔක්කොම ටික පාට කරලා පෙන්නම්. ඒ කියන්නේ B2 කියන කේ තියෙන value එකට සමාන නම් මෙන්න මේවල තියෙන value එක හරිද? මෙන්න මෙතන තියෙන value එකට සමාන කරන්න පුළුවන් නම් හරිද? මට ඒක පාට කරලා පෙන්නම් හොඳ කොල්ල වගේ. ඔන්න ඕක තමයි අපි දැන් මේ කියන්න යන්නේ. හරි. ඉතින් වැඩේ හිතන්න යන්න එපා. වැඩේ හිතන්න කිව්වොත් මං යන් යනවනේ. හරිද? වැඩේ කරන්න, වැඩේ කරලා ඊට පස්සේ ඔළුවට දාගන්න. ඔයා මෙතන කොටන්න ඕනේ මොකද්ද කියලා මම මුලින්ම කියන්නම්. හැබැයි ඒක step by step කියනවා. හරිද? මුලින්ම ඔයා මෙතන දෙන්න ඕනේ මෙන්න මෙයාව. ක්ලික් කරන්න. දැක්කද? කවද ක්ලික් කරේ ඩොලර් බී ඩොලර් 1 කියන කෙනාව ක්ලික් කරා. හරි. ඊට පස්සේ ඔයා ආයෙ දෙන්න සමාන ලකුණක්. ස්පේස් එකක් ගන්න. ස්පේස් එකක් තියලා සමාන ලකුණක් ගහලා ස්පේස් එකක් තියලා හරිද? ඊළඟට ඔයා දෙන්න ඕනේ මෙන්න මේ කවුද? A 3 කියන කාව. හැබැයි එතකොට ඔයා ක්ලික් කරා පස්සේ දැක්කා ඩොලර් A ඩොලර් 3 විදියට මෙතන කන්වර්ට් වෙනවා. මෙන්න මෙතනදී ඩොලර් A ඩොලර් 3 නෙමෙයි ඩොලර් A 3. ඒ කියන්නේ අර ඩොලර් එක ගාව තියලා මෙතන මේ නිකන් බෑක් ස්පේස් ගන්න යන්න එපා. හරිද? ඔයාට ඩොලර් එක ගාව තියලා හරිද? බෑක්ස් මෙතන මකර්ස් එකෙන් තියලා ඊට පස්සේ බෑක් ස්පේස් එක ගන්න. එතකොට A ඩොලර් එක අයින් වෙවි. හරි. ඕකේ. මොකද මෙතන අපි මේ කරන ඇක්ෂන් එක වදිනවා. ඩොලර් මාක්ස් එක වදිනවා. ඒක හින්දා මේක අනිවාර්යෙන් කරන්න ඕනේ මේ මැද ඩොලර් එක අයින් කරන්න ඕනේ මෙන්න මෙතන මේ A 3ට අදාළ. මොකද මේ ඩොලර් මාක් එක දාන්නේ ළමයි සාමාන්‍යයෙන් අපි මේවට කියන්නේ මම කලින් එකෙත් කිව්වා ඇබ්සලියුට් කතාව කියලා. හරි. එතකොට මේ වම් පැත්තේ ඉඳන් දකුණට අදිනවා නම් ඩොලර් මාක් එක මුලටත් හරිද? ඒ කියන්නේ වම් පැත්තේ ඉඳන් දකුණට අදිද්දි සෙල්ස් ලොක් වෙන්න ඕනේ නම් හරිද? මුලට ඩොලර් මාක් එක දානවා. හැබැයි උඩින් නම් පල්ලෙහාට සෙල්ස් ලොක් වෙන්න ඕන නම් අපි මැදට ඩොලර් මාක් එක දානවා. මේ දෙපැත්තම දාන්නේ මුලටයි මැදටයි දෙකම දාන්නේ. ওই දෙපැත්තම ලොක් කරන්න ඕන. ඉතින් පළවෙනි එකේ අපි කළා තින්නේ මේක ලොක් කළා තියෙන්නේ. හැබැයි මේක ලොක් කළා නැහැ. හරි. දැන් මෙහෙම දුන්නාට පස්සේ මොකද්ද වෙන්න ඕනේ කියලා කියමුකෝ. වෙන්න ඕනේ දේ කියන්නේ කොහොමද දන්නවද? මේ ෆෝමැට් එකට ගියා. හරි. ආඩ පුළුවන් ෆිල් කියන එකට යන්න. ෆිල් කියන එකට ගිහිල්ලා මෙන්න මේකේ චුට්ටක් කලෙ කඩු කහ පාටක් දෙන්න. දීලා ඕකේ කරලා again okay කරා. දැක්කද? කරාට පස්සේ වඩ පෙනේවි. දැන් මෙතන කවිඳු කියලා ගහලා ඉන්න තියෙන හින්දා මෙතන කවිඳු කියන එක highlight වෙලා තියෙනවා. ආ මැට්ටා කියලා ගැහුවොත් ගහලා එන්ටර් කරපු ගමන් මැට්ටා highlight වෙනවා. හරිද? ඊට පස්සේ ඔයා ගොනා කියලා ගහලා එන්ටර් කරපු ගමන් ගොනු දෙන්නම highlight වෙනවා. තේරුණා නේද කතාව? හරි. ඉතින් තාම මේක ඉවර නැහැ. මෙතන මම මේක අයින් කරලා එන්ටර් ගහපු ගමන් දැක්කද ඔක්කොම ටික highlight වෙන්න පටන් ගන්නවා. ඉතින් මේක හරියනම් ගිහිල් මලක් නෙමෙයිනේ. හරි. එදෙන්ට මං චුට්ටක් මෙන්න මේ කන්ඩිෂන් එක පොඩ්ඩක් වැඩි කරලා ගන්නම්. කරන්න මෙච්චරයි. ඔයාලා තියන්නේ ආයේ කන්ඩිෂනල් ෆෝමැටින් මුලින් මෙතන ක්ලික් කරන්න. ඊට පස්සේ කන්ඩිෂනල් ෆෝමැටින් ගිහිල්ලා මැනේජ් රූල්ස් යන්න. ගියාට පස්සේ අපේ හදාගත්ත එක මේකනේ. මේක උඩ දෙපාරක් ක්ලික් කරන්න. ඒ කියන්නේ ඒක අපි එඩිට් කරන්න යන්නේ. හරිද? ඊට පස්සේ මෙන්න මෙතෙන්ට වඩ කරගන්න වෙනවා සමානයි end කියලා දාගන්න. දාගෙන වරහනක් දාලා මෙන්න මෙතෙන්ට කමා එකක් දාන්න. කමා එකක් දාලා කියන්න මෙහෙම දෙයක්. මචං මෙතන ඉන්න එක ඩොලර් බී ඩොලර් 1. හරිද? කියන එක අනිවාර්යෙන්. හරිද? ඔතන කහපාට වෙන්න නම් ඌගේ ස්පේස් එකක් තියෙන්න බෑ. කියන්නේ ඌ ස්ථානක් තියෙන්න බෑ. ඔන්න ඕකයි කිව්වේ. හරිද? දැන් මේ විදිහට මේක දැම්මට පස්සේ මොකද්ද වෙන්නේ මේ? අර අසමාන ලකුණු දෙකක් දෙපැත්ත දැම්මා කියලා කියන්නේ මොකද්ද? ඒක සමානයි කියන එක තමයි අපි මේ දාලා තියෙන්නේ. හරිද? සමාන වුණොත් එහෙම මොකද්ද? මෙන්න මෙතෙන්ට මේ අර අපි සිංගල් කෝට්ස් නෙමෙයි ඩබල් කෝට්ස් දෙකක් දාලා තියෙන්නේ. ඩබල් කෝට්ස් කියලා කියන්නේ අර උඩ කමා දෙකක් තියෙන්නේ. හරිද? එතකොට ඒ ඩබල් දෙකක් දැම්මට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපි කියන්නේ මොකද්ද මේ? එයාගේ වැලියු එක සමාන වෙන්නත් ඕනේ. ඒ වගේම තමයි එයා හිස්තැනක් වෙන්නත් බෑ. හරි. හිස්තැනක් උනේ නැතොත් විතරක් පාට කරපන්. හරිද? නැත්තම් තිබ්බ පාටම තියපන්. එච්චරයි. හරි. ඊට පස්සේ අපි ඔය සම්පූර්ණයෙන්ම end එකට දාපු. end එක කියලා කියන්නේ මේ end එකක් කියලා කියන්නේ අම්මා සහ තාත්තා දෙන්නම ඉස්කෝලේ යන්න ඕන කියලා කතාවක් නේ. හරිද? ඕ කියලා කියන්නේ අම්මා හෝ තාත්තා. දැන් ඕ එකක් දැම්මොත් එම දෙකෙන් එකයි වෙන්න ඕනේ. හරිද? දෙකෙන් එකක් වුණත් එකයි, දෙකම වුණත් එකයි. ගැටලුවක් නැහැ. ඒ කියන්නේ දෙකෙන් එකක් වුණා නම් ওই වැඩේ හරි. හැබැයි end එක දැම්ම ගමන් මේ දෙකම වෙන්න ඕනේ. හරිද? මේ දෙකම වෙන්නේ නැතුව එකක් වුණා කියලා හරියනවද? නැහැ. මං හිතන් තේරෙනවා ඇති ඈ. දැන් ළමයි ඕකේ එක ක්ලික් කරලා පස්සේ apply දීලා ඕකේ කරන්න. දැන් ඔයාගේ මෙතන නිකන් නිදහස්ව තියෙද්දි වැඩේ අවුලක් නැහැ. හැබැයි බලන්න දැන් මං ගහනවා ගුණා කියලා. ආ දැක්කද? ගුණා කියලා ගහුව ගමන් මොකද උනේ? වැඩේ හරිනේ. ඩන් ඇන් ඩස්ටඩ්. හරි. දැන් පීසා. හරි පීසා නෙමෙයි පිස්සා. ඩිල්ෂා. ආ නයිස් නේද? හරි. ඉතින් ඔන්න ඔය විදියට දැන් වැඩේ කරගන්න පුළුවන් වුණා. බලමු දැන් අපි තව ගුණා කියලා මෙතන ගහලා එකක් 40 වගේ වයසක් දීලා. හරිද? ඒකත් ෆිල්ටර් වෙනවද කියලා? වෙනවා නේද? ඉතින් ඔෆිස් එක වැඩ ගන්නට මේක කොච්චර හොඳද කියලා මම නිකන් කියලා යන්න. ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඔයාලට මේ ඉගෙන ගත්ත දේ තව කොච්චර දේවල් පාවිච්චි කරන්න පුළුවන්ද කියලා නිකන් හොයලා බලන්න. හරි. තව පොඩි දෙයක්. දැන් මේක අවශ්‍යම පාට් එක කරේ නැහැ. ඔයාලට පේනවද? මෙතන මේකේ තියෙන නිකන් මේ ටෙක්ස්ට් බොක්ස් එකක්. ඒ කියන්නේ මේ මොකද්ද? නිකන් Excel එකක් නෙමෙයිනේ. ටෙක්ස්ට් බොක්ස් එකක් තියෙන්නේ. හරි. එතකොට මේක කොහොමද කරන්නේ? හොඳ ප්‍රශ්නයක්.
මේක මෙහෙමම තියන්න හරිද මේ ගුණා කියලා ටයිප් කරනවා රෝ මේ ඔක්කොම ඔහොම ඉදින් තියන්න හරිද අපි යනවා දැන් ඩෙවලොපර් ටැබ්ස් කියන කතාව ඩෙවලොපර් ටැබ් එකට යන්න මුගෙන්ද කිය ඩෙවලොපර් ටැබ් එකට හරි ඩෙවලොපර් ටැබ් එකට ගිහිල්ලා ළමයි මම මොකක්ද දන්නවද කරන්නට මෙන්න මේකේ තියෙනවා ඉන්සර්ට් කියලා කතාවක් හරිද ඉන්සර්ට් එකේ තියෙනවා මෙතන ඇක්ටිව් එක්ස් ටෙක්ස්ට් බොක්ස් කියලා එකක් ඇක්ටිව් එක්ස් ටෙක්ස්ට් බොක්ස් හරි අන්න එක ක්ලික් කරලා මෙන්න මේක උඩින් අරක පේන්නද වෙන්න ෂේප් එක යන්දි දැක්කද හරි ඇන්දට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ෂේප් එක නිකන් තිබ්බේ නෑ වගේ විදිහට ගෙනිහිල්ලා අතරින්න චුට්ටක් ලොකු කරගන්න ඕන නම් පුළුවන් ඈ හරි ඉතින් මම පොඩ්ඩක් මේ බයින් ගන්න මොකද මට ආයෙ වීඩියෝ එක කරන්න බැරි හින්දා හරි මේක ලයිව් වීඩියෝ එකක් මේ කිසිම කට් එකක් නෑ හරි ඒක මම කිව්ව මුලින්ම මගේ සමහර දේවල් මොනවා හරි වැරදිලා තිබ්බොත් වැඩි හිතන්න යන්න එපා හරි ඕකේ දැන් මේ විදිහ දැම්මට පස්සේ බලන්න දැන් ඔතන යට තියෙන්නේ මොකද්ද SL එක හරිද උඩ තියෙනවා ටෙක්ස්ට් බොක්ස් එකක් මේ ටෙක්ස්ට් බොක්ස් එකේ හරිද දැන් ඔයාට ක්ලික් කරාට පස්සේ ටයිප් කරන්න බෑනේ මෙතන හරිද හැබැයි බලන්න මේක ක්ලික් කරලා මේ ඩෙවලොපර් එකේ ඩිසයින් මෝඩ් කියන එක ඕෆ් කරාට පස්සේ ඔයාට පුළුවන් කෙලින්ම ලස්සනට මෙතන කොටන්න දැක්කද කොටන්න පුළුවන් හරි ඉතින් ඔය කොටන එක පොඩ්ඩක් හරියට පේන්නේ නැත්නම් චුට්ටක් මේක පොඩ්ඩක් මෙයාට කරගන්න හරිද කරලා ආයෙ ඩිසයින් මෝඩ් එක ඔන් කරලා පොඩ්ඩක් මේක ලොකු කරගන්න හරිද දැන් ඩිසයින් මෝඩ් ඕෆ් කරලා බලන්න දැන් ඔයාට පුළුවන් කොටන්න හරි ඕකේ දැන් බලන්න ළමයි දැන් මේක කොටන්න පුළුවන් වුණාට ප්‍රශ්නයක් තියෙනවා ආයෙ ඩිසයින් මෝඩ් ඔන් කරගන්න හරිද ඊට පස්සේ රයිට් ක්ලික් කරන්න මෙන්න මේක උඩ රයිට් ක්ලික් කරලා ප්‍රොපර්ටීස් යන්න ප්‍රොපර්ටීස් ගියාට පස්සේ ඔයාලට මේ වගේ පැනල් එකක් එවි ඒකේ මෙන්න මේ ලින්ක්ඩ් සෙල් කියන එකට ඔයා දෙන්න ඕනේ B2 කියලා B අකුරයි 2යි එතකොට මේ මගේ සිනාරේ කනෝ B2 ඈ හරි දීලා එන්ටර් කරන්නකෝ එන්ටර් කරාට පස්සේ බලන්න හරි ඔයාලට පුළුවන් මෙන්න මෙතන ආ නෑව නේද හරි ඔයාලට පුළුවන් ඩිසයින් මෝඩ් එක අයින් කරලා මේකේ ආ පොඩෙන් B2 නෙමෙයි දෙන්න ඕනේ sorry my mistake මෙතන ඒජ් එක ඒ විදිහම තියන්න හරිද ඩිසයින් මෝඩ් එක ඔන් කරලා රයිට් ක්ලික් කරලා පොඩ ඩාන් වෙනවනේ හරිද රයිට් ක්ලික් කරලා ප්‍රොපර්ටිස් ගිහිල්ලා B2 නෙමෙයි ළමයි B1 වැරදුනානේ ඉතින් නෑවනේ බලන්න Google කිව්වෙත් නෑනේ හරි B1 කියන එක දෙන්න ඕනේ දීලා එන්ටර් කරන්න එන්ටර් කරලා පස්සේ ඒ B1 එකේ තියෙන එක මෙතෙන්ට ලින්ක් වුණා සහ ඩිසයින් මෝඩ් එක ඕෆ් කළා දැන් මං ගැහුවොත් එහෙම ඩිල්ෂාන් කියලා දැක්කද හරිද මැට්ටා කියලා ගැහුවොත් එහෙම ඔන්න බලන්න මැට්ටා දැක්කද හරි මම කාවින්දු දැන් ඔයාලා සර්ච් කරද්දී ඒ ෂණිකව ඔයාලා ඒක වැඩේ වෙනවා හරිද ඒකට හේතුව තමයි ඔයා මේ උඩින් දාගත්ත ටෙක්ස්ට් බොක්ස් එක ලින්ක් වෙලා තියෙනවා යට සෙල් එකත් එක්ක හරි එතකොට අපිට අවශ්‍ය වැඩේ වෙනවා කියන එක ඉතින් මම හිතනවා මේක සුපිරි වීඩියෝ එකක් වෙන්න ඇති කියලා හරි කලින් වීඩියෝස් වලට මට හම්බෙච්ච මොටිවේෂන් එක කලින් වීඩියෝ එකක් දාලා තිබ්බා ලක්ෂයට වඩා වැඩියෙන් බල්ලා තිබ්බා ඉතින් ඒකත් එක්ක ඒ දවසක් ඇතුළත ලක්ෂයට වඩා බල්ලා තිබ්බ හින්දා මටයි හම්බෙච්ච මොටිවේෂන් එක හින්දම තමයි හරිද මම හිතුවා ඉතින් ඕගොල්ලන් තව මොනවා හරි දේවල් දුන්නොත් හොඳයි කියලා ඒකයි මම මේක ගෙනාවේ හරි එහෙනම් හැමෝටම ගුඩ් ලක් බයි මේ වීඩියෝ එක පොඩ්ඩක් දිග වැඩි ස්ප්ලිට් වෙලා දෙකකට වැටේවි වැඩි හදන්න යන්න බයි